අපේ Madoo Sweet Home YouTube channel එකට. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ ඔයාලට ඇඳුමට, ඒ වගේම හෑන්ඩ් බෑග් එකට, අපේ කොණ්ඩ බූල් එකට, ඒ වගේම කොණ්ඩ ක්ලිප් වලට ෆුල් ළමයට ගහන්න පුළුවන්. ඉතින් ඒ වගේ දෙයකට උනම් භාවිත කරන්න පුළුවන්. මෙන්න මේ මගේ අතේ තියෙන ලස්සන රෝස මල ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. අපිට මේ සඳහා ඕනේ වෙන්නේ බොහොම සුළු දෙයයි. මේ වගේ රිබන් එකක් ගන්නවාලා මම අරගෙන තියෙන්නේ අංගලේ ඕගන්සා රිබන් එකක්. ඔයාලට පුළුවන් සැටින් රිබන් එකක් වුණත් ගන්න. මේකට ඕන රිබන් జాතියක් භාවිත කරන්න පුළුවන්. ඒ වගේම මේ වගේ අඟල් කාලේ වගේ කාලේ රිබන්, ඒ කියන්නේ බේබි රිබන් එකක් වුණත් ඔයාලට භාවිත කරන්න පුළුවන්. මම මේක ගත්තේ නැත්නම් ඇත්තටම මේක ඔයාලට හොඳට පෙන්වන්න ඕන හින්දා. ඒ වගේම අපිට ඉන්දි කට්ටක් ඕන වෙන නූලක් දාපු ඔයාලට ඔන්න ඉන්දි කට්ටක් භාවිත නොකරුණත් මේ දේ කරන්න පුළුවන්. බලමු එහෙනම් කරන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයාලා රිබන් එක අරගෙන මෙහෙම නමා ගන්න. නමලා මෙතන ඉඳන් මෙහෙම රවුමන්ට මේ විදිහට රෝල් කරගෙන ඉන්න. ඊට පස්සේ ඔයාලා මේ හරියේදී මේක මෙහෙම නවලා මෙන්න මෙතන තියෙනවනේ. එතන මෙතනින් තියාගන්න. පේන ඇති කියලා මේක මෙහෙම නවලා මේ නියපොත තියෙන තැන මෙහෙම තියාගන්න. ඊට පස්සේ මේක ආයි මේ විදිහට රෝල් කරන්න. ඊට පස්සේ ආයි මේ හරියෙන් නවන්න. දැන් අපි මේ ටික මෙහෙම ඉවර කරන්නේ නැහැ මෙහෙම රෝල් කරලා. දැන් මේ මැදක් හරියට යනකොට ඔයාලා ආයි මේක මෙහෙම කරලා මේක මෙහෙම මෙන්න මේ අග්ගිස හරියේදී මේක මෙහෙම තියාගන්න ඕන. මේ විදිහට අපි මෙහෙම කරකව යනවා. දැන් අපිට මේක ලිහෙන්න පුළුවන්. ඒකින් තමයි මේ විදිහට ඉන්දි කට්ටක් අරගෙන මොකද රිබන් කියන්නේ නිස්සනවා තරමක්. ඔයාලා මේ නූල් ගන්නකොට මේකට ගැලපෙන විදිහේ නූලක් ගන්න. ඊපස්සේ අපි ආයිත් ඔයාලට මේක පුරුදු වුණාම ඇත්තටම හරිම ලේසි. මම මේ අද ඔයාලට කියලා දෙන රිබන් වලින් කරන්න පුළුවන් සරලම මලක්. රිබන් වලින් කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. මල් හදන්න පුළුවන්, අපිට සත්තුන්ගේ රූප හදන්න පුළුවන්. අද මේ ඔයාලට කියලා දෙන රිබන් රෝස මලත් ඔයාලට ඇඳුමකට, බෑග් එකට, එතකොට පුඩු ළමයිගේ හෑන්ඩ් බෑන්ඩ් එකකට වගේ කොණ්ඩ කටුවකට ඉතින් ඔයාලා මේ විදිහට ටිකටම මහගෙන යන්න පුළුවන්. දැන් මම නම් මගේ මල මහල ඉවරයි. එතන මේකෙදි අපේ රිබන් එකේ දිග තීරණය වෙන්නේ අපේ මේ මලේ විශාලත්වය අනුව තමයි. ඔයාලට පුළුවන් මේකේ තව පිටි දාලා මේක ඊට වඩා ලොකු කරගන්න. අන්තිම හරිය තියලා විදිහට මහා ගන්න ඕන. ඊපස්සේ ඉතින් තමයි මගේ මල. අපිට පුළුවන් මේකේ පෙති පොඩ්ඩක් එහාට කරගන්න පුළුවන්. දැන් මේ පෙත්ත ලොකුයි වගේ නිසා පුළුවන් මෙහෙම
මේ තුලින් වෙන්න මේ පැත්තේ ඉතින් පොඩ්ඩක් අල්ලගත්තා නම් එක හරි මේ එක රෝස මලක් ඒ වගේම මම ඔයාලට තව පොඩි රෝස මලක් හදලා පෙන්නන්නම්. ඒක ඇත්තටම මේ වගේ නෙමෙයි, ඒක මීට වඩා ගොඩක්ම ලේසි. ඒක ඉස්කෝලේ යන ළමයින්ට පවා ඒක හදන්න හරිම ලේසි. මම මේ රිබන් එකේ ඊටු ටිකම ගන්නම්. ඔයාලා රිබන් එක මෙහෙම අරගෙන මේ වගේ නවා ගන්න. වාගෙන මේක තියෙන උඩනේ මෙතන උඩනේ මේ යටින් තියෙන එක ආපහු මේ විදිහට නමන්න. ඊට පස්සේ ඊට උඩින් මේක මෙහෙම දාගන්න. මේ විදිහට නැවත අර මේ උඩින් එන එක යට වෙන යටින් එන එක අපි උඩින් ගන්න ඕනේ මේ විදිහට. එතන පැහැදිලි ඇති කියලා. මේ බලන ඇත්තටම අපිට ගොඩාක්ම ලේසියෙන් හදාගන්න පුළුවන් රෝස මලක්. හරි. ළඟට අපිට කරන්න තියෙන්නේ මේ දෙකෙන් මෙහෙම අල්ලගෙන මේක තියෙන්නේ මෙහෙම. දැරියට පුත් වෙන්නේ නැහැ. මෙහෙම අල්ලගෙන මම දැන් මේ කොට එක මෙහෙම අදිනවා. ඔයාලට පේනවා ඇති. මගේ රිබන් එක පොඩි නිසා, ඒ කියන්නේ දිග මදි නිසා මේක මේ විදිහට ආවේ. ඒ ආවට පස්සේ අපිට පුළුවන් මෙතනින් කට්ටක් කරා කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ඉතුරු ටික මේ විදිහට අරගෙන අපිට පොඩ්ඩක් මේක මෙහෙම එකතු කරන්න. එතකොට ඔයාලට පේන්නේ නැති මේක පොඩ්ඩක් පෙත්තක් වගේ තමයි පේන්නේ. මෙහෙම තියෙනකොට. ආනේ ඉදි කට්ට ගන්න. වටියට අරගෙන ඊට පස්සේ මේ විදිහට අපි අන්තිම කොටසත් එකතු කරගන්න ඕන. මේ තමයි අපි දැන් හදාගත්ත අනිත් මල. මේ කලින් හදාගත්ත මල. මේක ඔයාලා මහන. දැන් අපි ඇඳුමකට මහනවා කියමු. එනවා ඔයාලට පුළුවන් මේ පෙති පොඩ්ඩක් ඒ ඇඳුමට මහන ගම ඇඩ්ජස්ට් කරගන්න. ඒ කියන්නේ ඔයාලට පුළුවන් මේ මල ඇඳුමකට මහනකොට ඒ පාටින්ම ඔයාලා නූල් අරගන්න. නූල් අරගෙන මහන්න ඕන. මේක පාටි ෆ්‍රොක් එකකට වගේ නම් ගොඩක් ලස්සන මලක්. හදන්නත් ලේසියි ඔයාලට. ඉතින් රිබන් වලින් කරන්න පුළුවන් අතර මේ මල විතරක් නෙමෙයි ගොඩක් මල් හදන්න පුළුවන් රිබන් වලින්. ඒ වගේම සත්තු හදන්න පුළුවන්. තව ගොඩක් නිර්මාණ කරන්න පුළුවන් මේ රිබන් වලින්. ඉතින් මම ඔයාලට ඉස්සරහට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා තවත් රිබන් වලින් කරන්න පුළුවන් නිර්මාණ මොනවද කියලා.
ඒ වගේම ඉතින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් ඔයාලා දැම්ම subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එකත් click කරලා අද මාත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයාලට පුළුවන් මගේ channel එකේ මම දාන වැදගත් මේ වගේ අලුත් වීඩියෝස් ඔයාලට එසැනින්ම ලබා ගන්න. ඉතින් අදට මම ඔයාලගේ සමුගන්න මේ Madoo Sweet Home. ඔයාලට සුබ දවසක්.